අපේ සිංහල පන්තිය අපි ඔන්ලයින් ප්ලැට්ෆෝම් එකේ පටන් ගත්තේ 2025 ඕ ලෙවල් ළමයින්ට ඉස්සෙල්ලම අපි 10 ශ්‍රේණිය පන්තිය, 11 ශ්‍රේණිය පන්තිය, උසස් පෙළ පන්ති සියල්ල පටන් ගන්න කලින් 2025 සාමාන්‍ය පෙළ දරුවන් ඉලක්ක කරගනිමින් සම්මන්ත්‍රණ පහක් පැවැත්වුවා. ඒ සම්මන්ත්‍රණ සඳහා අපිට ගුරුවරු විශාල ප්‍රමාණයක් උදව් කළා. ඒ සම්මන්ත්‍රණ වලින් කොටසක් මමත් කොටසක් උපුල් ශාන්ත සන්නස්ගල සර් විසිනොත් මෙහෙයවෙව්වා. කියන්න සතුටුයි, අපේ සම්මන්ත්‍රණ වලට තමයි මං හිතන්නේ ලංකාවේ අඩුම ළමයි ප්‍රමාණය ආවේ. අපේ සම්මන්ත්‍රණ වලට ළමයි 63,000ක් සම්බන්ධ වුණා. ඒකට ටිකක් වැඩි. ලංකාවේ අඩුම ළමයි ප්‍රමාණය සම්බන්ධ වෙච්ච සම්මන්ත්‍රණය, මොකද වැඩිම ළමයි සම්බන්ධ වෙච්ච සම්මන්ත්‍රණ ගොඩක් තියෙන නිසා. අඩුම එක අපේ ළමයි 63,000ක් අපේ සම්මන්ත්‍රණ සඳහා සම්බන්ධ වුණා. ඒ 63,000න් සාතිශය බහුතරයක ප්‍රතිඵල අද උදේ ඉඳන් ඊයේ රෑ ඉඳන් ළමයි කතා කරලා කියනවා. මොකද ඒ සම්මන්ත්‍රණ පහේ අපි සම්පූර්ණ විෂය නිර්දේශයම කවර් කළා සෙමිනා පහකින්. එක සෙමිනා එකක් පැය 4 ගානේ පැය 20ක් ඉගෙනුවා සිංහල. සත පහක් ගන්න නැතුව 100ට 100ක් නොමිලේ ඒ සම්මන්ත්‍රණ අපි කළා. සෙමිනා ටික කළා. හරි සතුටුයි. මොකද ඒ මුදල් බලාපොරොත්තුවෙන් කරපු වැඩක් නෙවෙයි ඒක. දැනට ළමයි 10,000කට වඩා ඒ සාමාන්‍ය තරම් තියෙනවා මේ සෙමිනා වලට ආපු. තාම එක ළමෙක්වත් අසමත් කියලා මැසේජ් එකක් ඇවිල්ලා නෑ. ළමයි 63,000ක් නිසා සමහර විට ෆේල් ළමයි ඉන්න පුළුවන්. මගේ යෝජනාව ඒගොල්ලොත් අපිට කතා කරන්න. අපි ඉදිරිය සැලසුම් කරමු. ෆේල් වුණා කියලා අතහරින්න.